What's up guys? ඉතින් අද lesson එක කාලීන මාතෘකාවක් ගැන. Day-to-day conversations වලදී අවශ්‍ය වෙන topic එකක් ගැන තමයි අද මම කතා කරන්න යන්නේ. ඉතින් මේ දවස්වල නෙළුම් කුළුණ ජනතාවගේ නැරඹුම් ස්ථානයක් බවට පත් වෙලා තියෙනවා. නෙළුම් කුළුණට මොකක්ද ඉංග්‍රීසි වලින් කියන්නේ? The Lotus Tower. Lotus Tower. නෙළුම් කුළුණ. ඉතින් නෙළුම් කුළුණ ගැන විස්තරයක් කොහොමද අපි ඉංග්‍රීසි වලින් කියන්නේ කියන එක තමයි මේ lesson එකේදී කතා කරන්නේ. හේතුව තමයි මේ දවස්වල ගොඩක් අය මේ Lotus Tower එක බලන්න යනවා. ඉතින් කොහොමද ඔයාලා මේ ගැන ඉංග්‍රීසි වලින් කතා කරන්න පුරුදු වෙලා හිටියත් නේද? ඒක ඔයාලට ගොඩක් help එකක් වෙයි. හරි. ඉතින් අපි වැඩි වෙලාවක් ගන්නෙ නැතුව අපි බලමු කොහොමද Lotus Tower එක ගැන ඉංග්‍රීසි වලින් කතා කරන්නේ කියලා. නෙළුම් කුළුණ තමයි දකුණු ආසියාවේ තියෙන උසම structure එක එමත් නැත්නම් ගොඩනැගිල්ල. කොහොමද අපි ඒක කියන්නේ? The Lotus Tower is the tallest structure in South Asia. South Asia වලින් first වගේම සමස්ත ඒෂියාවකින්ම ආසියාවෙන්ම සමස්ත ආසියාවෙන්ම 11 වෙනියට උසම ගොඩනැගිල්ල තමයි උසම building එක තමයි නෙළුම් කුළුණ. ඒක කොහොමද අපි කියන්නේ? It is also the 11th tallest structure in Asia and 19th from whole world. ඒ වගේම ලෝකෙම්ම 19 වෙනියට උසම ගොඩනැගිල්ල තමයි Lotus Tower එක කියලා කියන්නේ. Now people are allowed to visit the Lotus Tower. දැන් මිනිස්සුන්ට ඉඩ දීලා තියෙන්නේ නෙළුම් පොකුණ නරඹන්න යන්න. Purchasing tickets. Tickets මිලදී අරගෙන priced 500 rupees or 2000 rupees. For Sri Lankans. ඒ කියන්නේ price එක තමයි tickets වල price එක කියනවා රුපියල් 500ක් එහෙමත් නැත්නම් රුපියල් 2000ක් ශ්‍රී ලාංකිකයින්ට නම්. Foreigners should pay $20 to visit the Lotus Tower in Colombo. කොළඹ තියෙන මේ Lotus Tower එක නෙළුම් කුළුණ නරඹන්න නම් foreigner කෙනෙක්ට නම් $20ක් ගෙවන්න වෙනවා. ටිකක් ගාන වැඩි foreigner කෙනෙක්ට නම් Lotus Tower එක නරඹන්න යන ගාන වැඩි. දැන් නෙළුම් කුළුණේ අර යට කොටස තියෙනවානේ base එක. ඒකට අපි කියනවා base of the Lotus Tower. Base of the Lotus Tower. Base of the Lotus Tower. ඒක මහල් කීයකින් සමන්විතයිද? Base of the Lotus Tower consists of 9 floors. යට නෙළුම් කුළුණේ අර යට කොටස අර නෙළුම් වල වගේ පොඩක් තියෙන කොටස ඒක floors 9කින් තට්ටු 9කින් සමන්විතයි කියලා කියනවා. Lotus shaped tower podium consists of 8 floors. Lotus shaped tower podium කියලා කියන්නේ අර නෙළුම් කුළුනේ මෙහෙම උඩට අර පොහොට්ටුවක් වගේ පිපිලා තියෙන්නේ. අන්න ඒක floors 8කින් සමන්විතයි. ඒකේ අර Lotus shaped tower podium එකේ මම දැන් කියවනේ එතන මහල් 8කින් යුක්තයි කියලා. ඒකේ 7 වෙනි මහලේ තියෙනවා observation deck එක. ඒ කියන්නේ මිනිස්සුන්ට එතනදී observe කරන්න පුළුවන් අපට පරිසරය නිරීක්ෂණය කරන්න පුළුවන් deck එකක් වගේ එකක් හදලා තියෙනවා. ඒකට අපි කියනවා observation deck එක කියලා. observation deck එක තියෙන්නේ ඒ අර podium එකේ 7 වෙනි මහලේ. කොහොමද අපි ඒක කියන්නේ? Observation deck is located in the 7th floor where we can see a panoramic view around the city Colombo. අපිට ඒ observation deck එකේදී 7 වෙනි floor එකේ තියෙන observation deck එකට ගියාට පස්සේ panoramic view එකක්. ඒ කියන්නේ හොඳ දර්ශනයක්, විහිදුණු දර්ශනයක්, පැහැදිලි දර්ශනයක් කොළඹ නගරය වටා තියෙන පැහැදිලි දර්ශනයක් බලා ගන්න පුළුවන්. panoramic view එකක් කියලා කියන්නේ wide view එකක්. ඒ කියන්නේ පුළුල් දර්ශනයක්. ඒක පැහැදිලි පුළුල් දර්ශනයක්. ගොඩක් පුළුල් පරාසයක පැතිරිලා යන දර්ශනයක් අපිට එතනදී බලා ගන්න පුළුවන් කියලා තමයි කියන්නේ. The height of the tower is 356.3 meters. 356.3 meters උසක් තියෙනවා සමස්ත tower එකේම. tower එකේ මුළු කුළුණෙම උස තමයි ඒ. People can experience new advanced technological experiences and enjoy various entertainments. මිනිස්සුන්ට පුළුවන් අලුත් දැවැන්ත තාක්ෂණයක අත්දැකීම විඳ ගන්න. ඒ වගේම එන්ටර්ටේන්මන්ට් කරන්නත් ගොඩක් තැන් තියෙනවා. ගොඩක් කානිවල් තියෙනවා, ෂෝස්, මියුසිකල් ෂෝස් වගේ දේවල් තියෙනවා. ඒ නිසා එන්ටර්ටේන්මන්ට් වලටත්
හොඳයි entertainment සහ enjoy කරන්නත් ඒක හොඳ ස්ථානයක්. The project of building the tower started in 2012. මේක හදන්න පටන්ගෙන තියෙන්නේ මේ project එක හදන්න පටන්ගෙන තියෙන්නේ. ඒ කියන්නේ මේ building එක එහෙමත් නැත්නම් මේ tower එක නිර්මාණය කරන්න පටන් අරගෙන තියෙන්නේ 2012 දී. There we can see the fastest elevator system using Japanese technology. ජපාන් තාක්ෂණය භාවිතා කරලා ලංකාවේ දැනට තියෙන වේගවත්ම elevator system එක lift system එක සෝපාන system එක දැනට Lotus Tower එකේ තියෙනවා. ලංකාවේ ඇතුලේ තියෙන fastestම elevator system එක. මේක Japanese technology එක use කරලා කියලා තමයි කියන්නේ. ගොඩක් වෙලාවට Japanese කියන්නේ හරිම ජපනීස් වලින් කියනවා නම් ඒක හරි හයයි හරිම වේගවත්. මොකද ජපාන් වල තියෙනවා Shinkansen කියලා ශීඝ්‍රගාමී දුම්රි. ඒවා අපිට හිතා ගන්නවත් බැරි වේගකින් ධාවනය වෙනවා. එච්චර වේගකින් යාලා ධාවනය වුණත් කිසිම සැලවීමක් සිද්ධ වෙන්නේ නැහැ ජපානයේ Shinkansen කියන දුම්රි වල. ඉතින් ඒ තාක්ෂණය ලංකාවේ Lotus Tower එකේ භාවිතා කරා කියන්නේ අනිවාර්යෙන් ඉතින් ඒක ඒ තරම් වේගවත් වෙන්න ඕන. මොකද Japanese technology එක කියලා කියන්නේ හරිම developed technology එකක්. In the base of the Lotus Tower, we can see shopping malls, restaurants, renowned commercial banks, film halls, a banquet hall and so on. මේ base එකේ අර මම කලින් කතා කරපු අර Lotus Tower එකේ මුල් කොටස අර නිලුමලක් වගේ චුටක් වීදිලා තියෙන්නේ. අන්න ඒකේ shopping malls තියෙනවා, banks තියෙනවා, ඊට පස්සේ banquet hall එකක් කියලා කියන්නේ මොකක්ද? banquet hall එකක් කියලා කියන්නේ ඔය celebrations වගේ දේවල් සමරන්න පුළුවන් හොඳ උත්සව ශාලා. ඊට පස්සේ සිනමා ශාලා මේ හැමදේම මේ බේස් එකේ දක්නට ලැබෙනවා. Rooftop outdoor space is designed for organizing various events and shows. Outdoor space එකක් උඩ තියෙනවා rooftop එකේ මුදුනේම outdoor space එකක්. එතන roof එහෙම නැහැ roofless. එතන outdoor events එක shows වගේ දේවල් කරන්න design කරලා තියෙනවා organize කරලා තියෙනවා කියලා තමයි කියන්නේ. So I hope you got something. ඉතින් මේ lesson එකේදී ඔයාලට Lotus Tower එක ගැන යම්කිසි තොරතුරු ටිකක් ඔළුවට ගියා වගේම ඒක ගැන English වලින් කතා කරන්නේ කොහොමද කියලාත් ඔයාලට මේ lesson එකේදී තේරෙන්න ඇති. So I hope this will be really important for you in your day-to-day conversations too. ඉතින් එදිනෙදා ජීවිතේදී Lotus Tower එක ගැන කතා කරද්දී සිංහලෙන් කතා කරන්නේ නැතුව English වචනයක් දාලා මෙන්න මේ phrases කියන උත්සාහ කරන්න. එතකොට ඔයාලට මේක speaking practice එකක් වෙනවා ඔයාලගේ practical life එකේම. That's it guys. ඉතින් තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අමතක නොකර channel එක subscribe කරන්න. දැනට ගොඩක් videos channel එකේ බලන්නේ subscribe නොකරපු අය. subscribe කරපු අයට වැඩිය. ඉතින් subscribe නොකර තමයි videos බලන්නේ. කොහොම වුණත් ඔයාලා කැමති නම් ඔයාලගේ English මාත් එක්ක improve කරගන්න ඔයාලට පුළුවන් මගේ channel එක subscribe කරලා bell icon එකත් click කරන්න. bell icon එක click කරන එකේ තියෙන වාසිය තමයි මම video එකක් upload කරපු ගමන්ම ඔයාලට උඩින් notification එකක් එනවා. So that's it guys. Lots of love for you. Leave a comment down in the comment section. I always love to read your comments. You know that. Lots of love for you. Bye guys.